Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් ඔයාට මම කියලා දෙන්නේ නිතර දෙවේරේ අපිට අත්‍යවශ්‍ය වෙන ෆ්‍රේස් එකක් සම්බන්ධව. දැනට, తాවකාලිකව මෙන්න මේ වාගේ අදහස් ප්‍රකාශ කරන්නේ හරියටම කොහොමද කියලායි අද දවසේ පාඩමින් ඔයාට ඉගෙන ගන්න හැකියාව තියෙන්නේ. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේ සියල්ලම අඩු නැතුව ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු සම්බන්ධව තොරතුරු දැනගන්න කැමති නම් ඒ සඳහා අවස්ථාවක් වීඩියෝව අවසානයේදී ලබා දීලා තියෙනවා. දැනට මේ ඇති දැනට කියන අර්ථය ලබා ගැනීම සඳහා ඉංග්‍රීසි භාෂාවේ අපි භාවිතා කළ යුතු ෆ්‍රේස් එක තමයි for the time being. For the time being. මෙන්න මේකයි ඔයා ඉස්සරලා පාඩම් කරගන්න ඕනේ. For the time being. මේක for කියලා අදින්න එපා. For the time being. දැනට. This is enough for the time being. දැනට මේ ඇති. Usually this phrase is used at the end of a sentence. වාක්‍යයක අවසානයේදී තමයි බොහෝ වෙලාවට මේක අපි පාවිච්චි කරන්නේ. අපිට කතා බහේදී අවශ්‍ය නම් මුලට පාවිච්චි කරන්නත් පුළුවන්. For the time being, this is enough. අන්න ඒ විදිහට කියන්නත් පුළුවන්. This is enough for the time being. දැනට මේ ඇති. දැනට මේ ඕනෑවටත් වඩා ප්‍රමාණවත්. ඕනෑවටත් වඩා කියන අර්ථය අපි ලබා ගන්නේ more than enough කියන phrase එකෙන්. More than enough. This is more than enough for the time being. දැනට මේ ඕනෑවටත් වඩා වැඩි. This is more than enough for the time being. දැනට ඔන්න ඕක අමතක කරලා දාන්න. දැනට ඔන්න ඕක අමතක කරලා දාන්න. Just forget it for the time being. Just forget it for the time being. Forget it. අපි එකට කියවනවා forget it. ඒ විදිහටයි කතා කරන්නේ. Just forget it. ඔන්න ඕක අමතක කරලා දාන්න. අන්නේ අදහස ගන්න අපි මේ just කියන වචනේද ඇතුළුව මේක කියනකොට. Just forget it for the time being. දැනට ඔන්න ඕක අමතක කරලා දාන්න. අන්නේ කොටස විතරක් කියන්නේ මෙන්න මේ විදිහට. Just forget it. Just forget it. Forget it. Forget it. මේ විදිහට ස්පෝකන් ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. Just forget it for the time being. දැනට ඔන්න ඕක අමතක කරලා දාන්න. දැනට මේක තියාගන්න. Just keep this for the time being. දැනට මෙන්න මේක තියාගන්න. Just keep this for the time being. දැනට ඔන්න ඔහෙ මොනවා හරි කමු. Just eat. නැත්නම් අපිට have කියන පදයක් පාවිච්චි කරන්න පුළුවන් eat කියනවට සමාන පදයක් say. Just have something. Or else you can say just eat something for the time being. දැනට මොනවා හරි කමු. Just have something for the time being. දැනට මම මේක ගන්නද? May I take this for the time being? May I take this for the time being? දැනට මම මේක ගන්නද? May I take this for the time being? දැනට මම මේක මං ළඟ තියාගන්නද? May I keep this with me for the time being? May I keep this with me for the time being? දැනට මම මෙතන වාඩි වෙන්නද? May I sit here for the time being? May I sit here for the time being? May I sit here for the time being? මම හිතන්නේ දැනට අපි සියලුම ප්‍රශ්න නොසලකා හරින්න ඕනේ. ගණන් ගන්නේ නැතුව ඉන්න ඕනේ. මේ අදහසයි කියන්නේ. අපි නොසලකා හරිනවා ගණන් ගන්නේ නැහැ කියන්නේ පාවිච්චි කරන හොඳ verb එකක් තමයි ignore කියලා කියන්නේ. Ignore. නොසලකා හරිනවා ගණන් ගන්නේ නැහැ. I think මම හිතන්නේ we should ignore. අපි ගණන් ගන්න හොඳ නැහැ. නොසලකා හරින්න ඕනේ. All the problems. සියලුම ප්‍රශ්න for the time being. දැනට. මම හිතන්නේ දැනට අපි සියලුම ප්‍රශ්න නොසලකා හරින්න ඕනේ. ගණන් ගන්න හොඳ නැහැ. I think we should ignore all the problems for the time being. I think we should ignore all the problems for the time being. මම හිතන්නේ දැනට අපි සියලුම ප්‍රශ්න අමතක කරලා හොඳට විනෝද වෙන්න ඕනේ. I think we should forget all the problems for the time being and enjoy well. I think we should forget all the problems for the time being and enjoy well. I think we should forget all the problems for the time being and enjoy well. මම හිතන්නේ දැනට අපි සියලුම ප්‍රශ්න අමතක කරලා දාලා හොඳට විනෝද වෙන්න ඕනේ.
I think we should forget all the problems for the time being and enjoy well. ඉතින් මෙන්න මේ වාගේ වාක්‍ය ඔයත් නිර්මාණය කරගෙන හොඳින් පුරුදු පුහුණු වීම කරන්න. මගේ ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකටත් සවන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.